ඉතින් guys ඔය thumbnail එකේ දැක්කා වගේ අද වීඩියෝ එක ගෑල්ලා තියෙන කොහොමද ආයි ස්ටේටස් එකක් දාද්දි වෙන කෙනෙක්ව මෙන්ෂන් කරලා ස්ටේටස් එක දාන්න කියලා. ඉතින් ඒකට යාට මැසේජ් එකකුත් යනවා ඔයා මෙන්ෂන් කරා කියලා. මම ඒක වීඩියෝ එක පෙන්නන්නම්. මේ මැසේජ් එක යන විදිහත් ඔක්කොම පෙන්නන්න වීඩියෝ එකේදී. වැඩේ කරලා පෙන්නන්න. ඉතින් කට්ටියම යනවා subscribe කරලා ඉතින් කට්ටියම යනවා subscribe කරලා help එකක් දෙන්න. ඒ වීඩියෝ like එකක් උදන්න නෑරෙන්න. ඉතින් guys ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයා Play Store එකට යන්න ඕන. Play Store එකට ගිහිල්ලා ඔයා මෙන්න මේ WhatsApp app එක update කරගන්න ඕන. ඉතින් මම දැන් අප්ඩේට් කරන්න තියෙනවට පේනවා ඇති. මගේ ඕපන් කියලා වැටෙන්නේ. ඔයා අප්ඩේට් කරලා නැත්නම් මෙතන අප්ඩේට් කියලා වැටේ මෙතන. ඉතින් අනිවාර්යයෙන්ම අප්ඩේට් කරගන්න ඕන. නැත්නම් මේ වැඩ කරන්නේ නැහැ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔය WhatsApp එක ඕපන් කරගන්න ඕන. WhatsApp එක ඕපන් කරන අප්ඩේට්ස් වලට යන්න. මෙතන ස්ටේටස් වලට අප්ඩේට්ස් වලට යන්න. ඒකට ගිහිල්ලා ඔයාලට කැමති ෆොටෝ එකක් තෝරගන්න පුළුවන්. කැමති එකක් වඩ දාන්න පුළුවන් එකක්. දාන වීඩියෝ එකක් හරි කමන්නේ. තෝරගන්න එකක්. දැන් මම එකක් තෝරගන්නවා. හරි මම එකක් තෝරගත්තා. ඉතින් ඔය දැන් ඔයාලට පල්ලෙහාම දැන් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඇඩ්ස් අලකුණක් තියෙනවා මෙතන. ඉතින් මේ කලින් තිබුණ නැහැ. ඉතින් මේක ඔයාලට දාන්න පුළුවන්. මෙන්න මෙතන ඇඩ්ස් අලකුණ යන්න පුළුවන්. ඒකට ගිහිල්ලා ඉතින් ඔයාලට 5 දිනකට උපරිම ඇඩ් කරනවා 5යි අපිට දාන්න පුළුවන්. 5 දිනක මෙන්ෂන් කරන්න පුළුවන් උපරිම. ඉතින් මම දැන්ට මේ මගේ අනිත් නම්බරේ තියෙනවා මම මේක මෙන්ෂන් කරගන්නවා. ඉතින් ඒක දාගන්න. ඊට පස්සේ මෙතන හරි ලකුණ දෙන්න මෙතන පල්ලෙහා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් one contact selected කියලා. ඊට පස්සේ දැන් අපි දාලා බලමු මේක. හරි ස්ටේටස් එක අප්ඩේට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා බලා ගන්න මෙන්න මේ වගේ you මෙතන mention you කියලා දාලා තියෙනවා. mention me කියලා. ඉතින් මේ කියලා තියෙන මේ mention එයාගේ නම contact එකේ මම මේ කියලාම සේව් කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් එයාට කොහොමද පෙන්නන්නේ කියලා ඒක. මෙන්ෂන් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඔයාලට පෙන්නන මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා ඔයා මෙන්ෂන් කළා කියලා. ඒතුළට ඊට පස්සේ ඔයාගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්ෂන් කරා කියලා. ඉතින් guys වීඩියෝ කොහොමද යන්නේ අර මම subscribe කරලා channel එක like කරන්න අමතක කරන්න එපා. වීඩියෝ යාළුවන්ට share කරන්න. එහෙනම් guys see you.